ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ අලගෙඩියකින් කොහොමද ඉක්මනට බයිට් එකක් හදාගන්නේ කියලා. වැඩි කාලයක් ගත නොකර ඉක්මනින්ම මේක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය නිවැරදිව පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන ලොකු අලගෙඩියක් තඹගෙන පොඩි කරගෙන අරගෙන තියෙනවා. කෑලි මිරිස් මේස හැඳි 1යි, ලුණු තේ හැඳි භාගයයි, ඔරිගානෝ තේ හැඳි 1යි, කෝන්ෆ්ලවර් මේස හැඳි 1කුයි අරගෙන තියෙනවා. කොත්තමල්ලි කොළ ඉති 4ක් 5ක් වගේ කපාගෙන අරගෙන තියෙනවා. චූටියට කපාගත්ත සුදු ලුණු මේස හැඳි 1ක් අරගෙන තියෙනවා. මම දැන් භාජනයක් අරගෙන ඒකට අල ටික දාගන්නවා. ඊළඟට කෑලි මිරිස් ටික, ලුණු කුඩු ටිකක් දාගන්නවා. දැන් ඔරිගානෝ ටික, කෝන්ෆ්ලවර් ටිකක් දාගත්තා. ඊළඟට සුදු ලුණු ටිකක් දාගන්නවා. කොත්තමල්ලි කොළ ටිකත් එකතු කරගත්තා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. දැන් මම අත් දෙකේ තෙල් ටිකක් ගාගෙන මිශ්‍රණයෙන් මෙන්න මේ වගේ පුංචි බෝල හදා ගන්නවා. මේ තියෙන්නේ මෙන්න මේ වගේ චූටි බෝල හදා ගන්න. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට හදාගත්ත බෝල එකින් එක දාගන්නවා. දැන් දෙපැත්ත පෙරලා රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕන. ඔයාලා පළවෙනියට දාපු ටික අයින් කරලා ඊළඟ ටික තෙලට දාගන්නකොට හොඳට අතින් ආයෙත් අදට රවුම් කරලා දාගන්න. නැත්තම් කැඩෙන්න පුළුවන්. මොකද අපි මේක හදාගන්නේ අලවලින්නේ. ඒ නිසා ලිහෙන්න බලනවා. තෙලට දාගන්න ඉස්සෙල්ලා හොඳට අත් දෙකට තියලා ආයෙත් රවුම් කරලම ගන්න. ඒ වගේම තෙල් හොඳට රත් වෙලා තියෙන්නත් ඕන. ඔයාලා නිතරම දෙපැත්ත පෙරලා මේ ටික බෙද ගන්න. ඔන්න දැන් මම මේ ටික තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බෙද ගන්න.
මේ තියෙන්නේ මම හදාගත්ත අල බයිට් එක. මේක හරිම පුංචි වෙලාවකින් හදාගත්ත දැක්ක නේද? ඒ වගේම හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.